තෙවැනි බුදුන් ලෙස උත්තම බුදුන් ළඟට නමදිනා. එවැනි කෙනෙක් නෑ ලෝකයේ පින්බර අම්මා විනා. බුදු වෙන්නට පවා නියත විවරණ දුන්නා එදා. මුදු වදනින් අමතා වැන්දත් පව් නෑ මල් පුදා. අම්මා හැර මේ ලොවේ කවුද දරුවෝ සැනසුවේ? අම්මා හැර මේ ලොවේ කවුද දරුවෝ සැනසුවේ? අගය කරන්නම ඕනෑ අම්මෙක් ගැන මේ ලෙස. සුගයමි අද හද බැතියෙන් ගයමින් කවි පද.